ලලිත් විලියම් ඇතුළත් මුදලි අපේ රටේ කෘතහස්ත දේශපාලනඥයෙකු වගේම අධිනීතිඥවරයෙකු ලෙස නමක් දිනාගත් මහත්මා චරිතයක් ලෙස ප්‍රකට කීර්තිමත් නායකයෙකි. අධිනීතිඥ ඩොන් ඩැනියෙල් ඇතුළත් මුදලි සහ ශ්‍රීමණී ගර්ලි සමරසේකර දෙපළට දාව 1936 නොවැම්බර් 26 වනදා මෙලොව එළිය දුටුවා. සහෝදර සහෝදරයන් තිදෙනෙකුගේ බාලයා වූ ලලිත්ගේ වැඩිමාල් සහෝදරයා දයන්ත ඇතුළත් මුදලිය. ලලිත්ගේ පියා රාජ්‍ය මන්ත්‍රණ සභාවේ මතුගම ප්‍රථම මහජන නියෝජිතයා වුණා. ලලිත්ට කුඩා කල පටන් දේශපාලන ආභාසය ලැබුණේ සිය පියාගෙන්ය. කොළඹ හත කාන්තා විද්‍යාලය, පානදුර සාන්ත ජෝන් විද්‍යාලය සහ කොළඹ රාජකීය විද්‍යාලයෙන් අධ්‍යාපනය ලැබූ ලලිත් සිය උසස් අධ්‍යාපනය සඳහා බ්‍රිතාන්‍යයේ ඔක්ස්ෆර්ඩ් විශ්වවිද්‍යාලය තෝරා ගනී. ऑक्सफर्ड सरसवियन वैदुर अध्यापन लीमें पशु सिंगापूर वे मनाया विश्वविद्यालय विश्वविद्यालय किहिपेकम नीति गेन्वीमे निरतवो ए महता एक दशके मेरठ देशपालने मियायान तुरुम प्रजातंत्रवादी जनतावादी देशपालने निरतवुना